අපි අද බලමු යම්කිසි දෙයක් කරන්නද කියලා ඉංග්‍රීසි වලින් අහන්නේ කොහොමද කියලා. ඒ වෙලාවේදී අපිට පුළුවන් may I කියන ස්පෝකන් පැටර්න් එක යූස් කරන්න. If you want to take the permission to do something, you can use this spoken pattern. If you want, ඔයාට ඕන නම්, to take the permission, අවසර ගන්නට, to do something, යම්කිසි දෙයක් කරන්න අපිට පුළුවන් මෙන්න මේ ස්පෝකන් පැටර්න් එක පාවිච්චි කරන්න. මම යන්නද? යනවට අපි කියන්නේ go කියලා. එතකොට අපිට පුළුවන් may I go? මම යන්නද? May I go? මම යන්නද? මම එළියට යන්නද? May I go out? May I go out? මම ගෙදර යන්නද? May I go home? May I go home? මම පන්තියට යන්නද? May I go to the class? May I go to the class? මම කැන්ටින් එකට යන්නද? May I go to the canteen? May I go to the canteen? තව වෙනත් verb එකක් අරන් බලමු. මම එන්නද? එනවට අපි කියන්නේ come කියලා. එතකොට මම එන්නද? May I come? May I come? මම ඇතුළට එන්නද? May I come in? May I come in? මම ඔයත් එක්ක එන්නද? May I come with you? May I come with you? Right. තවත් වෙනත් verb එකක් අරන් බලමු. මම මේක ගන්නද? ගන්නවට අපි කියනවා take. Take. May I take this? May I take this? මම ඔයාගේ පැන ගන්නද? May I take your pen? May I take your pen? මම ඔයාගේ පැන්සල ගන්නද? May I take your pencil? May I take your pencil? මම තියාගන්නවට අපි කියනවා keep කියලා. එතකොට අපිට පුළුවන් මම මේක තියාගන්නද? May I keep this? May I keep this? Right. මම ඇඟ සෝද ගන්නද? May I have a body wash? May I have a body wash? මම නාගන්නද? May I have a bath? May I have a bath? එහෙම නැත්නම් අපිට මෙන්න මේ විදිහට අහන්න ඕන නම් මම මොනවා හරි කන්නද? May I have something? May I have something? මම සින්දුවක් කියන්නද? May I sing a song? May I sing a song? මම නටන්නද? May I dance? May I dance? මම ජනේලය අරින්නද? May I open the window? May I open the window? මම දොර වහන්නද? May I close the door? May I close the door? මම ලයිට් එක දාන්නද? May I switch on the light? May I switch on the light? මම ලයිට් එක ඔෆ් කරන්නද? May I switch off the light? May I switch off the light? මෙන්න මේ විදිහට may I කියන ස්පෝකන් පැටර්න් එක යූස් කරලා ඊට පස්සේ verb එකක් දාලා ඔයාට යම්කිසි දෙයක් කරන්නද කියලා අවසර ගන්න පුළුවන්.